අයිබෝවන් දේපල පිරියත උපකරණ LKS 16 මේ පාඩම තමයි කරමින් ඉන්නේ මේක ප්‍රමිතයක් මම පොඩක් මතක් කරලා දෙන්නම් අද දවසේ අලුතෙන්ම සම්බන්ධන කවුරු හරි ඉන්නවා නම් බලා ගන්න මේ දේපල පිරියත උපකරණ කියන්නේ 13 වසරේ පාඩමක්. හැබැයි මම 12 වසරේදී ඔයාලට කරන්න හේතුව ඉදිරි පාඩම් ගොඩකදී මේකේ කොටස් ගොඩක් අහු වෙනවා. ඒතර මේක නොකර ඒ ලොකු පාඩම් වලට යනකොට අමාරුයි. ඒක නිසා තමයි මේ පාඩම කරලා යන්න කියලා හිතුවේ. ඊළඟට දැන් මේ පාඩමේ දැනට මම කොටස් කීපයක් කරලා තියෙනවා. ඒ කරපු තැන් ඒ ටික ඉවරුනට පස්සේ දැන් අද ඉඳන් කරන තැන ඒක සම්බන්ධ වෙන විදිය පොඩ්ඩක් බලා ගන්න බෝඩ් එක දිහා. දේපල පිරියත හා උපකරණ මේ ප්‍රමිතයේදී ඉගෙන ගන්න ඕන දේවල් ටික මම දැන් දානවා. මෙතන මේ පාර විභාග ලියන ළමයි කීප දෙනෙකුත් ඉන්න නිසා මම පොඩ්ඩක් පෙන්නන්නම් මේ පාඩමේ මොනවද තියෙන්නේ කියන එක. බලා ගන්න. එතකොට ඔයාලට තැන් වලදී ප්‍රශ්න මතුවෙනකොට මෙන්න මේ කොටසට අදාළ ඒවා තමයි බැරි කියලා ඔයාලට පුළුවන් මොනවද බැරි මොනවද කියලා තේරුම් ගන්න පුළුවන්. මේ පාඩමේ පළවෙනි එක තමයි නිර්වචන. නිර්වචන මේ පාඩමේ නිර්වචන 11ක් තියෙනවා. මතක් කරොත් එහෙම දේපල පිරියත උපකරණ පිරිවැය ඵලදායී ජීව කාලය සුන්බුන් අගය ෂය කළ හැකි අගය ෂය වීම සමුච්චිත ෂය ධාරණ අගය නැවත අය කරගත හැකි අගය හානි කරන අලාභය සාධාරණ වටිනාකම් ඔය නිර්වචන 11 අනිවාර්යෙන් පුළුවන් වෙන්න ඕනි. ඒකට හේතුව කෙටි පේපර් එකේ එක ප්‍රශ්නයක් මේ නිර්වචන වලින් එන්න පුළුවන්. දැන්ට පහුගිය පාස් පේපර් දිහා බැලුවොත් මේ නිර්වචන 11න් ගොඩාක් දුරට එකක් දෙකක් ඇවිල්ලා තිනවා පේපර් වල. ඒක නිසා නිර්වචන 11 පුළුවන් වෙන්න ඕන. නිර්වචන 11 ඇතුලේ තියෙන අන්තර්ගතය දැනගෙන ඉන්න ඕන. ඊළඟට මේ පාඩමේ දෙවෙනි කොටස පිරිවැය ගණනය කිරීම. පිරිවැය ගණනය කිරීම. පිරිවැය ගණනය කිරීම ඔයාලට මතකද පිරිවැය කියන එක නිර්වචනය කරන විදිය. පිරිවැය නිර්වචනය කරන විදිය. ඔයාලා ඔහොම ඉඳන් කියන්න මම මයික් ඔන් කරන්න දීලා නැහැ. මේ නමුත් ඔයාලා මතක් කරගන්නත් එක්ක කියන්න වත්කමක් අත්පත් කර ගැනීමට හෝ ස්ථාපිත කිරීමට දරන මුදල් හා මුදල් වලට සමාන දෑවල එකතුවට කියනවා පිරිවැය. ඔතන කියවෙනවා වත්කමක් අත්පත් කර ගැනීමට හෝ ස්ථාපිත කිරීමට. වත්කමක් අත්පත් කර ගන්නවා කියලා කියන්නේ බැහැරින් පිහිටි වත්කමක් ව්‍යාපාරය තුලට ගේනවා. ස්ථාපිත කරනවා කියලා කියන්නේ ව්‍යාපාරය තුල ගොඩනගනවා. උදාහරණයක් ගත්තොත් එහෙම අපි අපේ නිෂ්පාදනාගාරයට අවශ්‍ය යන්ත්‍රයක් පිටින් මිලදී ගන්නවා. ඒකට කියනවා අත්පත් කර ගැනීමක් කියලා. ඊළඟට ව්‍යාපාරයට අවශ්‍ය ගොඩනැගිල්ලක් ව්‍යාපාරය තුලම ඉදි කරනවා. මේකට කියනවා ස්ථාපිත කිරීමක් කියලා. එතකොට මෙන්න මේ ආකාර දෙකටම වත්කම් බිහි කර ගන්නකොට ඒ වෙනුවෙන් දරන්න ඕනි මුදල් හා මුදල් වලට සමාන දෑවල සම්පූර්ණ එකතුවට කියනවා පිරිවැය කියලා. එතකොට මේ පිරිවැය ගණනය කිරීම ප්‍රධාන කොටස් දෙකයි. පිරිවැය ගණනය කරන්න පුළුවන් ප්‍රධාන කොටස් දෙකේ එකක් තමයි අත්පත් කර ගැනීමට අදාළ එක. අත්පත් කර ගැනීම. අනික තමයි ස්ථාපිත කිරීම. මේ ආකාර දෙකටම වත්කමක පිරිවැය ගණනය කරගන්න පුළුවන් වෙන්න ඕන. අංක 3 ෂය වීම ගණනය කිරීම. ෂය ගණනය කිරීම. මම මේ පාඩමේ තියෙන කොටස් ටික මතක් කරන්නේ අද අලුතෙන් ඉන්න අයට පොඩ්ඩක් මතක් පැහැදිලි වෙන්නත් එක්ක. ෂය වීම ගණනය කරනකොට ඒකේ ආකාර දෙකයි. සරල මාර්ග ක්‍රමය හීනවන ශේෂ ක්‍රමය. ගොඩක් දුරට හීනවන ශේෂ ක්‍රමයට දැන් අභ්‍යාස වෙනවා අඩුයි. ඒක නිසා මේකට තියෙන බර ප්‍රමාණය අඩුයි. ඊළඟට අංක 4 පසුකාලීන පිරිවැය. වත්කම් මත දරන පසුකාලීන පිරිවැය.
ඊළඟට අංක 5 ඉවත් කිරීම. දීපල පිරියත හා උපකරණ ඉවත් කිරීම. මෙහි ආකාර 3යි. සුන්බුන්නගෙට ඉවත් කිරීම, විකිණීම, හුවමාරු කිරීම. ඊළඟට අංක 6 දීපල පිරියත උපකරණ ප්‍රත්‍යාගරණය. දීපල පිරියත හා උපකරණ ප්‍රත්‍යාගරණය. මෙන්න මේ කොටස් ටික තමයි තියෙන්නේ. මීට අමතරව මේ සමස්තය හරහාම යන එක තමයි මේ සම්බන්ධයෙන් ගිනුම් තැබීම. එතකොට ෂයවීම් ගිනුම් තබන්න පුළුවන් වෙන්න ඕනි. පසු කාලීන පිරිවැය ගිනුම් තබන්න පුළුවන් වෙන්න ඕනි. ඉවත් කිරීම සම්බන්ධව ගිනුම් තියෙන ආකාර තුනක්. ඒ ආකාර තුනේම ගිනුම් තැබීම පුළුවන් වෙන්න ඕනි. ප්‍රත්‍යාගරණයේ තියෙන අවස්ථා දෙකක්. පළමු වර ප්‍රත්‍යාගරණය සහ පළමු වරින් පසු. ඒ කියන්නේ දෙවන වර, තුන්වන වර, හතරවන වර වගේ ප්‍රත්‍යාගරණ තියෙනවා. ඒ සම්බන්ධයෙන් ගිනුම් තැබීම පුළුවන් වෙන්නත් උ. මේ පාඩමේ මෙන්න මේ කොටස් ටික තමයි තියෙන්නේ. දැන් ඔයාලා කල්පනා කරන මේ පාර විභාගෙ ලියන ළමයි මේ කොටස් ටිකෙන් ඔයාලා දන්නේ මොනවද? නොදන්නේ මොනවද? අපි දැන් ගණන් හදනකොට ඒ හදාගෙන යනකොට ආපු තැන් මොනවද? ඒවා පුළුවන්ද බැරිද? එහෙනම් කොහොමද මේ ටික අල්ලගන්න ඕනි කියලා අවබෝධයක් ගන්න මම කියන මේ පාර විභාගෙ ලියන් දින ළමයි ටිකට මම මේ කියන්නේ 2022 පළවෙනි වතාවට ලියන ළමයින්ට මේ ඔක්කොම පහළට උගන්වන පිළිවෙල. අපි දැනට මේ පාඩමේ කරලා තියෙනවා මෙන්න මේ කොටස. නිර්වචන 11 ඉවරයි. ඊළඟට පිරිවැය ගණනය කිරීමේ අත්පත් කර ගැනීම සම්බන්ධයෙන් පිරිවැය ගණනය කිරීම ඉවරයි. අද ඉගෙන ගන්න තියෙන්නේ මෙන්න මේ කෑල්ල. ඒ කියන්නේ දීපල පිරියත හා උපකරණ ව්‍යාපාරය තුළ ස්ථාපිත කරොත් ඒකේ පිරිවැය ගණනය කරගන්න ආකාරය තමයි මම අද උගන්වන්න හදන්නේ මුලින්ම. ඊට පස්සේ ඒකත් එක්ක අපේ ඉතිරි වෙලාවත් එක්ක මේ පාඩම ඉස්සරහට ගලාගෙන යනවා. එහෙනම් පිරිවැය ගණනය කිරීම යටතේ ස්ථාපිත කරන වත්කමක පිරිවැය ගණනය කරගන්න ආකාරය තමයි මම මේ දැන් උගන්වන්න හදන්නේ. බෝඩ් එක දිහා බලාගන්න. තියෙනවා ඉඩමක්. මෙන්න මෙහෙම. මේ ඉඩම මිලදී ගන්න හදන්නේ පර්චස් එක රුපියල් 20000 ගානේ පර්චස් 10යි. මේ ඉඩමේ පර්චස් එකක් රුපියල් 20000 ගානේ පර්චස් 10ක් ගන්නවා. එතකොට ලක්ෂ 2යි. මේ ඉඩමේ දැනට පිරිවැය ලක්ෂ 2යි. එහෙනම් ඉඩමේ පිරිවැය මන් දා ගන්නවා දැන්ට ලක්ෂ 2යි. ඉඩම. පේනවනේ හැමෝටම මොනවා හරි ගැටලුවක් තියෙනවනම් chat එකේ දාන්න මයික් ඔන් කරන්න බෑ හොඳ. ඒතර ඉඩමේ පිරිවැය ගණනය කරගෙන යනකොට මට පේනවා ඉඩමේ වටිනකම දැන්ට මට තියෙනවා විනාඩියක් ඉන්න.
හරි බලා ගන්න. අද කාලා ඉවරයි මල්ලි සොසේජස් එක කර වෙලා. ඔව්. කාලා ඉවර නම් බැරිය බං හිඳලත් ඉවරයි දැන්. බෝඩ් එක දිහා බලා ගන්න. ඉඩමේ පිරිවැය මෙතන 200යි. හොඳේ. පර්චස් 10 ඒ විදිහට ගත්තම. ඊට පස්සේ දැන් ඉඩම මේ විදිහට තියෙනවා. ඉඩමේ තියෙනවා හිතන්න මේ විදිහට පැරණි ඉදිකිරීමක්. පරණ ගරා වැටිච්ච ගෙයක් තියෙනවා. දොර ලොක් කරලා තියෙන්නේ හැබැයි මේ පැත්තේ පළුවක් නැහැ. ඒවට දොර ලොක් කරලානේ බය නැහැ. ඊළඟට මේ පැත්තේ තියෙනවා නිකන් පස් ගොඩවල් කැලෑවල් එහෙම තියෙනවා. පොල් ගහකුත් තියෙනවා ඒ ඇස්සේ. කොහොම තියෙනවා. මේක තමයි ඉඩම. මේ විදිහටම තියෙද්දි තමයි අපි ගත්තේ පර්චස් එක රුපියල් 20000 ගානේ පර්චස් 10යි ලක්ෂ 2යි. දැන්ට ඉඩම පිරිවැය ලක්ෂ 2යි. පැහැදිලිද? තව ඉස්සරහට යනවා. ඔන්න අහගන්න. ඊට පස්සේ ගේනවා ඩෝසර් එකක් ගෙනල්ලා මේක සම්පූර්ණයෙන් ෆ්ලැට් කරනවා. මේ ඉඩම ලෙවල් කරනවා. මේ ඉඩම ලෙවල් කරන ගමන් මේ ගොඩනැගිල්ල අයින් කරනවා. මේ ගොඩනැගිල්ල අයින් කරනකොට මිනිස්සු දෙන්නේ දා. ඒක ඩෝසරෙන් අයින් කරන්නේ. මේ ඩෝසරෙන් අයින් කරන ටික කරන්නේ මේ ඉඩම විතරයි. මේ මිනිස්සුયો දෙන්න මේ බිත්ති ටික එමීට කඩලා ගඩොල් ටික වෙනම ගන්න කියනවා. කම්බි ටික වෙනම ගන්න කියනවා. උළු ගන්න පුළුවන් නම් උළු ටික වෙනම ගන්න කියනවා. ලී ටික ගන්න පුළුවන් නම් ලී ටික වෙනම ගන්න කියනවා. තේරුණාද? මගේ යාළුවෙක් ඉන්නවා චින්තක කියලා කොළඹ. මල පෙරේතයා ඉන්නේ වගේ තමයි. මේ වගේ ඉඩමක් ගත්තොත් ඒත් තියෙන පරණ ගේ කෑල්ලෙන් මොනවා හරි කළ කීයක් හරි හොයාගෙන තමයි try එක. දෙනෙත් ඉන්නවද පන්ති? එතකොට මේ විදියට දැන් ඩෝසර් කරන්න දෙනවා ලක්ෂයක්. පැහැදිලිද? ඩෝසර් කරන්න ලක්ෂයක් දෙනවා. ඊට පස්සේ කියන්න එපා මාමට ඩෝසර් කරන්න ලක්ෂයක් දීලා ඊට පස්සේ මේන්න මේ මිනිසු දෙන්නට පඩි ගෙවනෝ 20000. තේරුණාද? දැන් මේ ඉඩම ෆ්ලැට් කරන්න කොච්චර වියදම් වෙලාද? 1,20,000ක් වියදම් වෙලා. තේරුණාද? 1,20,000ක් වියදම් වෙලා දැන් මේ ගේ නෑ. දැම්මම දෙවෙනි ඡායාරූපෙට යනවා. මේ පළමු ඡායාරූපය. දැන් ඉඩම මෙන්න මේ වගේ ලස්සනයි. මේ දෙපැත්තේ පොඩි කණු දෙකක් ගහලා තියෙනවා. ඉඩම ලෙවල්. පුතා ඩෝසරේට ලක්ෂයයි වැඩ කරපු මිනිස්සු දෙන්නට 20000යි 1,20,000යි. ඔයාලට හිතෙන්නේ දැන් මේ ඉඩම ලක්ෂ 2කට විකුණන්න පුළුවන්ද? ඊට වඩා වැඩි අගයකට විකුණන්න පුළුවන්ද බැරි? chat එකේ දාන්න මයික් ඔන් කරන්න බෑ. දැන් අපිට මේ ඉඩම ලක්ෂ 2කට වඩා වැඩි ගානකට විකුණන්න පුළුවන්ද බැරිද? පුළුවන්ද බැරිද? ඔව් පුළුවන්. දැන් මේ ඉඩම ලස්සනයි. මේක දැන් ඉඩම විකුණන්න පුළුවන් අපිට ලොකු ගානකට. ඔව් වැඩි අගයකට දෙන්න පුළුවන්. එහෙනම් මට කියන්න ඩෝසර් කරන්න ගියපු වියදමයි අර ගේ ඉවත් කරන්න ගියපු වියදමයි වත්කමේ පිරිවැයට එකතු කරන්න පුළුවන්ද බැරිද? පුළුවන්. එහෙනම් පුතා මේ වියදම මේ ඩෝසර් එකට ගියපු ලක්ෂයයි
මේ සේවකයාට ගිය 20000යි පිරිවැය වත්කමේ පිරිවැයට ඉඩමේ වටිනකමට එකතු කරන්න පුළුවන්. නමුත් හොඳට මතක තියාගන්න අර පරණ උළු ටිකයි කම්බි ටිකයි ගඩොල් ටිකයි යන්තම් සුද්ධ කරලා ගත්තනේ. එතනින් ඒ ටික විකුණලා රුපියල් 50000ක් හම්බ කරගන්න පුළුවන්. මොකද හිතන්නේ? එහෙනම් මේ ඩෝසර් කරන්න ලෙවල් කරන්න ගියපු වියදමින් ඒ 50000 ආදායම අඩු කළ යුතුයි. මතක තියාගන්න හොඳට. තේරුණාද මං කියප එක? එහෙනම් මගේ ඉඩමේ පිරිවැයට මං එකතු කරන්නේ 1.20ද සුද්ධ වශයෙන් වියදම් වුණු 70. 70. ඔන්න ඔය 70 තමයි එකතු කරන්නේ. මේ 70ට තේරෙන්නේ නැතිනේ 70 තමයි එකතු කරන්නේ. තේරුණාද? right. දැන් ඉඩම ලස්සනට ලෙවල් වෙලා තියෙන්නේ. තව චුට්ටක් ඉස්සරහට යනවා. හොඳට බලා ගන්න. මේ ඉඩමේ චුට්ටක් මේ ඇන්ගල් එක පෙන්නන්නම්. මෙන්න කණු 4. මේ ඉඩමේ ගෙයක් හදන්න ප්‍රමාණවත් ඉඩක් තියලා ලස්සන මල් වගාවක් කරනවා. ලස්සනට මල් හිටවල. දැක්කම ආකර්ශනීයයි. ගෙවත්ත ලස්සන කරන්න කොන්ත්‍රාත්තුවක් දෙනවා. රුපියල් 50000ක් වියදම්. මං අහන ප්‍රශ්නේ ඉඩමේ වටිනකම වැඩි වුණාද නැද්ද? මිනිහෙක් දැන් කලින් මිලට වඩා වැඩි මිලකට ගනීද නැද්ද? ගනීද නැද්ද වැඩි මිලකට? ගන්නවා, අනිවාර්යෙන් ගන්නවා. එහෙනම් ඒකට දරපු රුපියල් 50000 පිරිවැය ඉඩමේ පිරිවැයට එකතු කළ යුතුයි. එහෙනම් මම මේකත් එකතු කරනවා ඉඩමේ පිරිවැයට. තේරෙන්නේ නැත්නම් chat එකේ දාන්න. ඔන්න එහෙමත් කරා. දැන් මේ ඉඩම අර මගේ යාළුවාගේ ඉඩම නෙමේ. එයා ගත්තනේ සල්ලි දීලා. කඩෝත පැත්තේ ඉන්නේ. ලෝන් එකක් එහෙම දාලා ගත්තේ. ගේ හදන්න මචාන් කියලා. මේ ඉඩම බලා ගන්න මුරකාරයෙක් දා. මුරකරුවෙක්. මාසෙට රුපියල් 20000 ගන්න. මාසෙට රුපියල් 20000යි මගේ යාළුවට පඩි හම්බ වෙන්නේ 30000යි. ඒකෙන් 20000ක්ම දීලා සේවකයෙක් දානවා ඉඩම් බලා ගන්න. අවුරුද්දක්ම බැලුවොත්. අවුරුද්දක්ම බැලුවොත් 2,40,000ක් පඩි ගෙවලා. ඉඩමේ වටිනකම වැඩි වුණාද? මේ ගාන ඉඩමින් ගන්න පුළුවන්ද? හිතන්න මෙහෙම. දැන් මේ ඉඩම කෙනෙකුට විකුණන පත්‍රය ඇඩ් එකක් දාලා කෙනෙකුට විකුණන්න හදන්න. එහෙම නැත්නම් ඔය ඩිජිටල් කටවුට් එකක් ගහනවා පාරයිනේ. අගන බිම් කොටසක් විකිණීමට ඇත කියලා. තෙකලා විදුලිය ඔන්න ඔය කතන්දර තියෙනවනේ. එතකොට ඔන්න ඔය ඉඩම මිලදී ගන්න කෙනෙක් එනවා. ඒ මිනිහට කියනවා මම මේ ඉඩම බලා ගන්න මුරකාරයෙක් දැම්ම මාසෙකට රුපියල් 20000 ගානේ පඩි ගෙවනවා. ඒතර ඒ ගානත් එක්ක බැලුවට පස්සේ මට මෙන්න මෙච්චරක් ඕන. ගැනුම් කරුවා දෙන්න සූදානම්ද මේක නැද්ද? මුරකරුගේ වැටුප. පිරිවැයට එකතු කරන්න දෙපා. ඔබ නම් ඉඩම මිලදී ගන්නේ. ඔබට කියනවා මේ මම මේ මුරකාරයෙකුත් දාලා මේක බේරගත්තේ මට ඒ ගානක් ඕනි. දෙයිද මිනිස්සු? පිස්සුවක් ඇත එහෙම දෙන්න. එහෙනම් පුතා මේ පිරිවැය මුරකරුගේ පිරිවැය වැටුප වත්කමේ පිරිවැයට එකතු කළ හැකිද? කිසිසේත් බෑ. මේවට කියනවා අයබාර වියදම්. අයබාර වියදම්. එදිනෙදා වැඩ කටයුතු කරගෙන යනකොට දරන වියදම්. කිසිසේත් එකතු කරන්න බෑ. ඔයාලට මතකද මං ගිය සතිය කියා දුන්නා එකපාරයි දරන්න පුළුවන්. එකපාරයි දරන්න පුළුවන්. අනිවාර්යෙන් දැරිය යුතු වෙනවා. මුරකරුගේ වැටුප එකපාරද නැවත නැවත ගෙවන්න ඕන. මාස ගාන ගෙවන්න ඕන. තේරුණාද? ඒ වගේ ඒවා කිසිසේත් එකතු කරන්න බෑ. එහෙනම් මෙන්න ඉඩමේ පිරිවැය දැන් මට ආවා 320යි.
මෙච්චරයි. ඉඩම් පිරිවැය 320යි. පැහැදිලිද? right. මම දැන් මේ කොට සම්පූර්ණයෙන්ම කරනවා. ඉඩමේ පිරිවැය මම දැන් ඔයාලට හොයලා දීලා ඉවරයි. මතක තියාගන්න මේක ආපහු සැරයක් අහනවා මේ ගාන හදාගෙන යනකොට මේ උදාහරණ අභ්‍යාසය කියා දෙමින් යනකොට මගදී ආපහු ආ. මේක මම මකනවා. එන්න මගේ යාළුවාගේ ඉඩම. කොහොම තියෙනවා. දැන් ලස්සන්ට මල් වවල පිළිවෙලකට තියෙනවා. මගේ යාළුවා හදනවා ගොඩනැගිල්ලක්. මේකේ තියෙනවා 1යි 2යි 3යි. මහල් 3ක්. මේ ගොඩනැගිල්ලට යනවා ලක්ෂ 80ක්. දහස් වලින් මම ලියනවා 8000යි. ලක්ෂ 80ක් යනවා මේ ගොඩනැගිල්ලට. මට කියන්න පුතා මේ ලක්ෂ 80 ගොඩනැගිලි පිරිවැයද ඉඩම් පිරිවැයද? ඉඩමද ගොඩනැගිල්ලද? ගොඩනැගිලි මේ තියෙන ගොඩනැගිලි. එහෙනම් ගොඩනැගිල්ලේ පිරිවැය දැන්ට ලක්ෂ 80යි. හැබැයි ඉඩමකින් තොර ගොඩනැගිල්ලකුත් නැහැ. ගොඩනැගිල්ලකින් තොර ඉඩමකුත් නැහැ. ඔයාලා දැකලා ඇති ගොඩාක් ගණන් වල ඉඩම වෙනමයි ගොඩනැගිල්ල වෙනමයි දෙනවට වඩා කොහොමද වචනේ තියෙන්නේ? ඉඩම් හා ගොඩනැගිලි. ඒකට බද්ධ වෙලා තියෙන වෙන් කරන්න අමාරුයි. නමුත් සමහර ගණන් වල තියෙනවා වෙන වෙනම අගය කරලා. ඒ ගැන හිතන්න යන්න එපා. දැන් ගොඩනැගිල්ල ලක්ෂ 80යි. ඔහොම තියෙනවා. ඔහොම ටික දවසක් යනකොට දැන් මගේ යාළුවාගේ තරුණ වයසේ දුවෙක් ඉන්නවා උඩම තට්ටුවේ. එයා වෙන් කරගෙන ඉන්නේ තට්ටුවේ කාමරේ තමයි ඉන්නේ. අම්මයි තාත්තයි පහළ මේකේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර්. එතකොට පළවෙනි තට්ටුවේ ඉන්නවා පුතා මගේ යාළුවා. එතකොට දැන් මේ හරියෙන් කට්ටිය යනෝ එනෝ බයිසිකල් පැදගෙන යනෝ කොල්ලෝ නිකන් කොල්ල කුරුට්ටෝ මේ වටේ ඇවිදිනෝ හොම්. සාමාන්‍ය දෙයක් නේ තරුණ වයසේ ගෑනලා මේ ගෙදරක ඉන්නකොට මේ හත්තලාම හොඳම වැඩේ කියන්නේ බයිසිකලේ කැඩෙන්නෙත් මෙතන. අපි නම් මේ වැස්සට අපි කයි මඤ්ඤොක්ක කතා බලලා තියෙනවනේ. මුගේ බයිසිකලේ කැඩෙන්නෙත් මෙතන. චේන් පනිනවා මෙතන පහත්තලා බයිසිකලේ හදනවා. මෙතන ඉන්නව අරක මොක ඒක ඉන්නවද? දැන් ඔන්න මේ දෙන්න යුවල කතා වෙනවා. මේ වැඩේ හරියන්නේ නැහැ. මේක හරියන වැඩක් නෙමෙයි. මේක මේ සෙල්ලම හරියන්නේ. මේක හරි අමාරුයි පාලනය කරගන්න. දැන් මේ ළමයාගේ ඔය ජනේලෙ සීල් කර පේන්නේ නැති වෙන සහ පොඩි වෙනසක් කරනවා ගෙදර. මෙන්න මේ වගේ වෙනසක්. මොකද්ද මේ කලේ? මේ මොකද්ද කරේ? ඔව් ඒවනම් හොඳට දන්නවා ඉතින්. ගැව්ව තාප්පයක්. මේ තින් තාප්පයක් ගහලා තියෙනවා. රින්ගන්න බෑ. දැන් මේ බයිසිකල් කටු මෙතන කැඩුනට පේන්නේ නැහැ වැඩි. මේ අයිනේ පාර තියෙන්නේ උඩට බලන්න බෑ. තාප්පේ ඉදිකලේ ගොඩනැගිල්ලේද ඉඩමෙද? ඉඩමෙනේ.
තාප්පෙට ගියා ලක්ෂ 6ක්. ඉඩමේ වටිනාකමද වැඩි වෙන්නේ ගොඩනැගිල්ලේ වටිනාකමද වැඩි වෙන්නේ? ඉඩමද ගොඩනැගිලිද? ඉඩමද ගොඩනැගිලිද? හොඳ ප්‍රශ්නයක්. දෙකේම කියන්න බෑ. මට ඕනි කෙලින් වචනයක්. මේකේ වටිනාකම ඉඩමට එකතු කරන්නද ගොඩනැගිල්ලට එකතු කරන්නද? මොකද කියන්නේ? ධනුෂ්ක මොකද හිතන්නේ? මයික් එක ඔන් කරන්න පුළුවන්. ඉඩමට එකතු කරන්නද ගොඩනැගිල්ලට එකතු කරන්නද ධනුෂ්ක? ඉඩමට එකතු කරමු. ලක්ෂ 6ක් න වැඩි සර්. හා ඉඩමට එකතු කරමු. මම කැමති 2022 ළමයින්ගෙන් අහන්න බුත්තල පන්ති. මියුනි ඇහෙනවද? මොකද කරන්නේ? ඉඩමට එකතු කරනවා සර්. ඉඩමට. ඉඩමට. වැල්ලවාය ශල්‍ය. මොකද හිතන්නේ? ඉඩමට එකතු කරනවා සර්. ඔව් වෛද්‍යවරියක් නේ. ඉඩමට එකතු කරමු. ශල්‍ය වෛද්‍යවරියක්. බලමු. ශල්‍ය. ලක්ෂ 6යි. මං අහන්නේ මේක ඉදිකිරීමක්ද වගා කිරීමක්ද? ගොඩනැගිලිද මේක? ඉඩමද? ඉඩමද ගොඩනැගිලිද? තාප්ප ඇට හිටෙව්වද තාප්ප ඉදි කරාද? මොකද හිතන්නේ? ගේනවා හાર્ඩ්වෙයාර් එකෙන් තියෙන පුත්තල ලොකු හાર્ඩ්වෙයාර් එකක් හાર્ඩ්වෙයාර් එකට ගිහිල්ලා ගේනවා තාප්ප ඇට ටිකක් තාප්ප ඇට කිලෝ 6ක් විතර ගිහලා තාප්ප ඇට හිටවුවොත් එහෙමද? තාප්ප ඉදි කරන්න මොකද හිතන්නේ? මේවා ගන්න මොනවටද එහෙනම්? ගොඩනැගිලි වලට. එහෙනම් පුතා මේ ලක්ෂ 6 ගොඩනැගිලි මේ ගොඩනැගිලි වලට ගන්නවා. ගොඩනැගිලි ඔව්. ගොඩනැගිලි පිරිවැය. very good. ගොඩනැගිල්ලේ පිරිවැයට ගන්න. එහෙනම් මේ කොටස ගොඩනැගිලි පිරිවැය. ඊළඟට දැන් සිද්ධි යනවා නියමෙට. චින්තකලගේ යවට. ඇත්තටම චින්තකලගේ යවට මෙහෙම තාප්පයක් තියෙනවා. වීල් පාක් එකකුත් තියෙනවා. දැන් රෑ වෙලා මොකෝ සීන් එක මහා කරුවලේ වවුලු පියාඹන මොකක්ද සීන් එක? ඉනිමගක් තියාගෙන තාප්පෙන් පයින්න හදන එනවා චින්තක. කන්නඩි දානවා මිනිස්සයා බඩ තියෙන හොඳට. ගහලා බලනවා ටෝච් එකක් අම්මට සිරි. ඕ චින්තකය දකිනවා කොල්ලෙක් තාප්පේ නගින. ගල කරුවලේ. බේර ගන්නම බෑ. බේර ගන්නම අමාරුයි. දැන් මොකද කරන්නේ? යොහානි කියනවා හොරෙක් පනිනවලු. හොරෙක් හොරු ගේ ඉස්සරහනේ. බේර ගන්න බෑ. දැන් මොකද කරන්නේ?
අපේ චින්තක මල්ලි ගේ වටේ සවි කරනවා. මොනාමේ සවි කළා තියෙන්නේ. ආලෝක පද්ධතියක් සවි කළා. පවුනේ කරුවලේ. ඕ ෂිට් නේ. ආලෝක පද්ධතියක්. ආලෝක පද්ධතියට ලක්ෂ 2යි. මොකද හිතන්නේ? ඉඩමට එකතු කරන්නද ගොඩනැගිල්ලට එකතු කරන්නද? ගොඩනැගිල්ලේ වටිනකම වැඩි වෙනවද නැද්ද ආලෝක පද්ධතිය නිසා? වැඩි වෙනවා. එහෙනම් අනිවාර්යෙන් ගොඩනැගිලි පිරිවැයට එකතු කරන්න මේ ලක්ෂ 2. ආලෝක පද්ධතිය. ෂුවර් නේ. දවසක් මේ ජනේලේ ගලවලා සාරි පොටක් දාලා නංගි රූට ගෙනනවා පහලට. ඕ චින්තකයි යමෙතන කන්නාඩි දෙකක් දාගෙන බඩ තියෙන හොඳට බේර ගන්නම් බෑ යන්නමයි හදන්නේ. ආපහු පළ උඩට කිව්වා ගියා. ගියොත් කා එක්කද ගියේ කියලා දැනගන්න ලක්ෂ 5ක් වියදම් කළා ගැහුවා මේවා ටිකක්. මේ මක්කයි ඔය මොනවයි? ඔව් CCTV පද්ධතියක් හයි කරා. CCTV පද්ධතියට ලක්ෂ 5යි. මොකද හිතන්නේ? ගොඩනැගිල්ල පිරිවැයට එකතු කරන්නද ඉඩමේ පිරිවැයට එකතු කරන්නද මේ දෙකෙන් එකකටවත් එකතු කරන්න එපා. මොකද කියන්නේ? සුරේෂ් වෛරී සිතින් බලන්න එපා සුරේෂ්. මේ තමන්ගේ ජීවිතේ අනුගත කරගන්න එපා මේවා. ඊළඟට තව කතාවක් තියෙනවා මේකේ. සර් මියුසික් වීඩියෝ එකකුත් තියෙනවා මේක. යකෝ අපේ කතාව තමයි ওই වීඩියෝ වල යන්නේ. අපෙන් අහගෙන හදපුවා. yes හරියට හරි. කැමරා ඇට නෑනේ. CCTV ඇට නැල්ලු. ඒක නිසා ඒකත් දාමුලු ගොඩනැගිල්ලට හරියට හරි. මේකත් ගොඩනැගිලි පිරිවැය. ඉතා හොඳයි. ගොඩනැගිලි පිරිවැය. එන්න පුළුවන් සියලුම දේවල් දාලා උදාහරණයක් ගත්තා. ඉවරයි. ඔයාලට දැන් පිරිවැය ගණනය කිරීමට අදාළ වර්ග දෙකේම කතන්දර කියලා ඉවරයි. දැන් අපිට යන්න තියෙන්නේ ෂය ගණනය කිරීමට. මේ සම්බන්ධයෙන් අභ්‍යාසයක් ටියුට් එකේ නෑ මං හිතන්නේ ඉදිකිරීම සම්බන්ධයෙන් බලමු තියෙන්නත් පුළුවන්. ටියුට් එකේ දෙවෙනි ගාන ගන්න. ඉක්මන් කරන්න. දෙවෙනි අභ්‍යාසය. ඔව්. හරි දෙවෙනි අභ්‍යාසය බලන්න. මේ සමහරට මේ ගන්න නැති නිසා පළවෙනි පිටුවේ ෆොටෝ එකක් ගහලා තමන් ඉන්න ගෲප් එකට දාන්න. ඔතන ගෲප් 6ක් තියෙනවා. ඒ ගෲප් 6ටම දාන්න. තමන් ඉන්න ගෲප් එකට එක්කෙනෙක් දාන්න කවුරු හරි එක්කෙනෙක් දාපු ගමන් අනිත් අයට පේනවනේ ආයෙ දාන්න යන්න ඕනේ නැහැ. ඉන්න ගෲප් එකේ ඉන්න 100 200ම දාන්න එපා ෆොටෝ. ඉක්මනට දාන්න නැති අයට පොඩ බලාගන්න. පළවෙනි පිටුව. මං ගානේ දෝෂ තියෙනවා නම් කියනවා බලාගන්න දෙක. හැබැයි ෆොටෝ ටික දානකම් ඉන්න වෙයි නේද? කාට හරි බලමු දෝෂ තියෙනවද කියලා.
දාන්නේ නැද්ද කවුරුත්? ඉක්මනට දාන්න. 22 වැල්ලවාය දැම්මා 22 පුත්තල දැම්මා 22 වැල්ලවාය 2යි විසි එකේ අය ගාව මේ ටියුට් එක ඇති නමුත් මන් දාන්නම් right group ඔක්කොගේම තියෙනවා දෙවෙනි අභ්‍යාසය බලාගෙන ඉක්මන් කරන්න සීමා සහිත නිල්වලා සමාගම ගෙන්වන ලද නව යන්ත්‍රයක් සඳහා නව ගොඩනැගිල්ල ඉදි කරන ලදී ඒ සඳහා දරුව වියදම් පහත වේ ඉඩමක් මිලට ගැනීම ඔප්පු ගාස්තු ගොඩනැගිලි ඉදි කිරීම ඉඩම වටා තාප්පයක් ඉදි කිරීම ආරක්ෂාව සඳහා ආලෝක පද්ධතියක් සවි කිරීම භූමිය මට්ටම් කිරීම මුරකරුගේ වැටුප් යන්ත්‍ර ගොඩනැගිල්ල සවි කිරීම සඳහා ඉල්ලන්නේ ගොඩනැගිල්ල පිරිවැය මේක දෝෂ නැහැ විනාඩි දෙකක් දෙන්න ඉක්මනට හදන්න උත්තර ටික බලා ගන්න
පැහැදිලිව ප්‍රශ්නේ බලන්න ඉල්ලන්නේ මොකක්ද? ඉල්ලන්නේ ගොඩනැගිල්ලේ පිරිවැය. ගොඩනැගිල්ලේ පිරිවැය විතරයි ඉල්ලන්නේ. ඉඩම මිලට ගැනීම අදාළ නෑනේ. ඒක ඉඩම් පිරිවැයනේ. ඔප්පු ගාස්තු අනිවාර්යෙන් එකපාරයි දරන්නේ. දැරිය යුතුමයි. හැබැයි ඒක මොන පිරිවැයටද අයිති? ඉඩමේ පිරිවැයට. ගොඩනැගිල්ල ඉදිකිරීම අනිවාර්යයි. ලක්ෂ 14යි. ඉඩම වටා තාප්පය අනිවාර්යයි. 1,60,000යි. ආරක්ෂාව සඳහා ආලෝක පද්ධතියක් සවි කිරීම ගොඩනැගිල්ලට අයිති 40යි. භූමිය මට්ටම් කිරීම අයිති වෙන්නේ කොයිකටද? ඉඩමට. ඊළඟට මුරකරුගේ වැටුප් දෙකෙන් එකටවත් ගන්න බෑ. යන්ත්‍ර ගොඩනැගිල්ලට සවි කිරීම අදාළ නෑ. යන්ත්‍රයක්නේ. යන්ත්‍රයේ ගොඩනැගිල්ලට සවි කරා කියලා ගොඩනැගිල්ලේ වටිනකම් වැඩි වෙන්නේ නෑ. යන්ත්‍රේ ගලවපු ගමන් ඒ දෙක අයින් වෙනවනේ. එහෙනම් උත්තරේ 1600යි. හරිනම් හරි දාගන්න. එන්න ඊළඟ ගන්නට. අංක 3. සීමා සහිත දම්රෝ සමාගම නව ශාඛාවක් ආරම්භ කිරීම හේතු වෙන එයට අවශ්‍ය ලී බඩු ව්‍යාපාරයේ පරිහරණය සඳහා තමා විසින් නිෂ්පාදනය කළ දේ සඳහා දරුව වියදම්. ලී සඳහා පිරිවැය 280යි. ලී ප්‍රවාහනය සඳහා 60යි. ප්‍රවාහනයේදී රියදුරු විසින් මාර්ග නීති උල්ලංඝනය කළ නිසා දඩ මුදල 2000යි. වඩු කාර්මිකයට 80000යි. අනිකුත් ද්‍රව්‍ය සඳහා 70යි. අවශ්‍ය වන්නේ බලන්න හල් කෙනෙක් පෙන්නන්න. ෂෝක් ඉහත නිෂ්පාදනය කළ ලී බඩු වලින් 80000ක ලී බඩු තොග ව්‍යාපාරයේ විකිණීමට තබා ඉතිරිය භාවිතයට ගන්නා ලදී. ව්‍යාපාරයේ ජංගම නොවන වත්කම් වලට අදාළ ලී බඩු පිරිවැය ජංගම නොවන වත්කම් වලට අදාළ ඒ කියන්නේ දීපල පිරියත උපකරණ වල අයිති ලී බඩු වල පිරිවැය හොයන්න කියන්නේ ඉක්මනට හොයන්න විනාඩි දෙකක් දෙන්න. වෙලාව ඇති බලා ගන්න. මෙන්න මෙහෙමයි වෙන්නේ. ලී සඳහා පිරිවැය අනිවාර්යෙන් එනවා 280යි. ලී වලට යනවා පිරිවැය 280යි. ලී ප්‍රවාහනය සඳහා දැන් ලී ගත්ත තැනේ ඉඳන් අනිවාර්යෙන් කර්මාශාලාවට ගේන්න මෙපෑ. ඒක අනිවාර්යයි. ඕක මම මීට කලින් දවසකුත් කිව්වා. ඒක 60යි. ප්‍රවාහනයේදී රියදුරු විසින් මාර්ග නීති උල්ලංඝනය කළ නිසා දඩ මුදල ගෙවීම. අනිවාර්යෙන් දැරිය යුතුද ලී බඩු හදනකොට? නෑ. එහෙනම් කිසිසේත් ගන්න බෑ. වඩු කාර්මික වැටුප්. වඩු කාර්මිකයෙක් නැතුව ලී බඩු හදන්න පුළුවන්ද? හදන්න පුළුවන්. අල්මාරිය මෙහෙම. මෙන්න මේ වගේ එකක් තියෙයි. ඇඳ කොහොම තියෙන්නේ? මේ දැඩි සත්කාරයක ඇඳ වගේ. ඔහොම නිදියන්නේ. වඩු කාර්මිකයෙක් අනිවාර්යෙන් ඕන. එහෙනම් වඩු කාර්මිකයාට ගෙවන වැටුප මේකේ පිරිවැයට එකතු කළ යුතුමයි. වඩු කාර්මිකයාට රුපියල් 80000. ඔන්න දැන්. අනිකුත් ද්‍රව්‍ය. ඇන වැලි කඩදාසි, තීන්ත, පොලිස් අනම්මනම් ඒව ඕනිමනේ. එහෙනම් ඒකත් ඒ. දැන් බලන්න මෙන්න මේ ලී බඩු හදන්න කොච්චර වියදම් වෙලාද? 0යි 8 8 10 22 29යි දෙකක් ඉතිරි 4 490යි. මේ සමස්ත පිරිවැය ලී බඩු හදන්න ගිහින්. නමුත් කියනවා මේ හදපු ගොඩෙන් මේ දම්රෝ සමාගම ලී බඩු විකුණු ව්‍යාපාරයක් කියලා කියනවනේ. එතකොට ලී බඩු විකුණන ව්‍යාපාරයේ ප්‍රයෝජනය සඳහා මේක හැදුවේ. නමුත් මේකෙන් 80ක් තියා ගන්නවල විකුණන්න. එහෙනම් පුතා මේ 80 සලකන්නේ මොන විදියට? වෙළඳ භාණ්ඩ තොගය විදියට. තොගය කියන්නේ ජංගම වත්කම. එහෙනම් මේක අඩු කරාට පස්සේ උත්තරයක් එනවා 410යි. අන්න ඒක තමයි ව්‍යාපාරයේ දිගු කාලීන භාවිතය සඳහා තියාගන්න. ඒක තමයි ව්‍යාපාරයේ දීපල පිරියත උපකරණ විදියට ගන්න. පැහැදිලිද? එහෙනම් උත්තරේ 410යි. ගොඩක් අය chat එකේ දාලා දෙනවා 410. ඒ අයගේ හරි. වේතන. ඒ වේතන එනවද කියන එක තීරණය වෙන්නේ ඒ භාණ්ඩයේ නිපදවීම සඳහා ඒ අදාළ දීපල පිරියත උපකරණ ස්ථාපිත කරන්න හරි අත්පත් කරන්න හරි වේතනයක් දරලා දෙයට අදාළ වේතනයක් නම් විතරයි එකතු කරන්න පුළුවන්. එහෙම නැත්නම් වේතන එකතු කරන්න බෑ. දැන් හිතන්නකෝ අර මොකාගේද මේ මුරකාරයාගේ වැටුප. එතරම් වැටුපන්නේ ගියේ. නමුත් ඒ ඉඩම බිහි කරන්න නෙමෙයි. ඒවා අයබාර වීදන්න ඒ වගේම ගන්න බෑ.
ඊළඟ අභ්‍යාසය බලන්න. 4 එක්තරා ව්‍යාපාරික යන්ත්‍රයකට අදාළව දරන ලද පිරිවැය පහත වේ. ඔතන ලියා ගන්න මම මේ කියන එක. එක්තරා ව්‍යාපාරික යන්ත්‍රයකට අදාළ පිරිවැය පහත වේ කියලා තියෙන්නේ. එම ව්‍යාපාරය වැට් පිළිබඳව ලියාපදිංචි වූ ව්‍යාපාරයකි. එම ව්‍යාපාරය වැට් පිළිබඳව ලියාපදිංචි වූ ව්‍යාපාරයකි. වැට් පිළිබඳව ලියාපදිංචි වූ ව්‍යාපාරයකි. වැට් ප්‍රතිශතය 10%කි. වැට් ප්‍රතිශතය 10%කි. වැට් ප්‍රතිශතය 10%කි. දැන් ඔයාලට දීලා ඇති යන්ත්‍රයේ ගැනුම් මිල කියලා එකක්. යන්ත්‍රයේ සුද්ධ ගැනුම් මිල කියලා තියෙනවනේ. එතන 8,50,000 තියෙන්නේ. එතන 8,50,000 8,80,000 කරගන්න. 8,50,000 8,80,000 කරගන්න. යට තියෙනවා දල වෙළඳ වට්ටම කියලා. දල වෙළඳ වට්ටම නෙමෙයි ලද වෙළඳ වට්ටම. ලද වෙළඳ වට්ටම 60,000යි. අර යන්ත්‍රයේ සුද්ධ ගැනුම් මිල 8,80,000 එතන ඉස්සරහින් ලියා ගන්න 100%ක වැට් සහිතව කියලා. 100%ක වැට් සහිතව යන්ත්‍රයේ සුද්ධ ගැනුම් මිල 8,80,000යි. ලද වෙළඳ වට්ටම 60,000යි. මොකද්ද? නෑ. වෙන දෝෂ නැත. හදන්න අභ්‍යාසයේ විනාඩි 2යි. මම ගාන හදන්නම් බලා ගන්න. මේ ගානේ දීලා තියෙනවා වැට් පිළිබඳව ලියාපදිංචි වූ ව්‍යාපාරයක් කියලා. වැට් පිළිබඳව ලියාපදිංචි වූ ව්‍යාපාරයක් නම් දීපල පිරියත් උපකරණ ගන්නකොට වැට් අගය තියෙනවා නම් ඒක නැවත අය කරගන්න පුළුවන් හින්දා වත්කමේ පිරිවැයට එකතු කරන්න බෑ. මේකෙන් අදහස් වෙන්නේ 100,000ක වැට් සහිතව යන්ත්‍රයේ සුද්ධ ගැනුම් මිල 880යි. මේක ඇතුලේ වැට් එක තියෙනවා. වැට් සහිත ගැනුම් මිල. කවදාවත් වත්කමේ පිරිවැයට වැට් එක එකතු කරන්න බෑ වැට් පිළිබඳව ලියාපදිංචි වෙලා නම්. එහෙනම් මේකේ වැට් කෑල්ල අයින් කරන්න ඕන. වැට් 110ක් සහිතයි. එහෙනම් මෙයා 110ක් කියන්නේ සාමාන්‍ය ගැනුම් මිල 100 නම් වැට් එකකට තව 10ක් ගෙවුවම 110ක් ගෙවන. එහෙනම් 880 110න් බෙදලා 100න් වැඩි කරනවා. මේකේ නියම ගැනුම් මිල හොයාගන්න. බිඳුවට බිඳුව 11ට 88ට 8යි. 8 800ක්. එහෙනම් මේ යන්ත්‍රයේ ගැනුම් මිල වැට් රහිත ඒක තමයි මේකේ පිරිවැය වෙන්න ඕන. එහෙනම් වැට් රහිත ගැනුම් මිල 800. ඊළඟ ලද්ද වෙළඳ වට්ටම ගානේ උඩ දීලා තියෙනවා සුද්ධ ගැනුම් මිල. සුද්ධ ගැනුම් මිල. සුද්ධ ගැනුම් මිල කියන්නේ වෙළඳ වට්ටම් අඩු කළ පසු මේකෙන් ආපහු අඩු කරන්න බෑ වෙළඳ වට්ටම. එහෙම අඩු කරන්න ඕනි කවුරු හරි ඉන්නවනම් වෙළඳ වට්ටම මේකට එකතු කරලා ආපහු සැරයක් අඩු කරන්න. එහෙම චර්ම රෝගයක් තියෙනවනම් මේක ආපහු අඩු කරන්න බෑ. ප්‍රවාහන ගාස්තු අනිවාර්යයි 40යි. භාවිතයට පෙර අත්දැක බැලීම අනිවාර්යයි. අත්දැක බැලීමේ පිරිවැයෙන් අත්දැක බැලීමේ ආදායම අඩු කළ යුතුයි. මේ උගන්ලා තියෙන්නේ. එහෙනම් අත්දැක බැලීමේ පිරිවැය 120යි. ඒකෙන් එන ආදායම 20 අඩු කරාට පස්සේ එතන පිරිවැය එනවා 100ක්. භාවිතයේ සමග අත්දැක බැලීම කිසිසේත් ගන්න බෑ. භාවිතයේ සමග අත්දැක බැලීම ගන්න බෑ කොහොමටවත්. ඊළඟ යන්ත්‍රය තැබීම සඳහා ගොඩනැගිලි ඉදි කිරීම. යන්ත්‍රය තියන්න ගොඩනැගිලි ඉදි කරාට යන්ත්‍රයේ පිරිවැය වැඩි වෙන්නේ නැහැනේ. යන්ත්‍ර අලුත්වැඩියා වියදම්. යන්ත්‍ර අලුත්වැඩියා වියදම් කිසිසේත් ගන්න බෑ. ඒවා අයබාර වියදම්. අලුත්වැඩියා වියදම් කියන්නේ. මෙන්න උත්තරේ. 0.49යි 940යි.
800ක් ගත්තා ප්‍රවාහන ගාස්තු ගත්තා අත්දා බැලීමේ පිරිවැයෙන් අත්දා බැලීමේ ආදායම් අඩු කරා මෙන්න මෙච්චරයි 940 තියෙන ළමයි 9 දාන්න ඉක්මනට එක උත්තරයකවත් තිබුණේ නැහැ මට දාපුවා ගොඩක් අයගේ තියෙන්නේ 880 අයි වෙළඳ වට්ටම අඩු කළා සුද්ධ ගැනුම් මිල කියලා තියෙනවා නම් ආයේ වෙළඳ වට්ටම් අඩු කරන්න පුළුවන් සංචලා හරි ඉසුරු කියනවා ආපහු සැරයක් කියා දෙන්නලු මම ආපහු සැරයක් කියා දෙන්නම් බෝඩ් එක දිහා බලා ගන්න හැමෝම මොනවාරි ගැටලුවක් තියෙනවා ඕන්ලයින් කියන්න මම ආපහු කියා දෙන්නම් මේ බලන්න මතක තියාගන්න ඕනි පළවෙනි නීතිය තමයි වැට් පිළිබඳව ලියාපදිංචි වූ ව්‍යාපාරයක් නම් වත්කමේ පිරිවැයට වැට් කෑල්ල ගන්න බෑ ඕක සදාකාලිකව මතක තියාගන්න වැට් පිළිබඳව ලියාපදිංචි නොවූ ව්‍යාපාරයක් නම් ඔය කියන 880ම එනවා තේරුණාද වැට් පිළිබඳව ලියාපදිංචි වෙලා නම් කිසිසේත් නැවත අය කරගත හැකි බදු පිරිවැයට එකතු කරන්න බෑනේ කොහොමවත් වැට් කියන්නේ නැවත අය කරගත හැකි බද්දක් හැබැයි නැවත අය කරගන්න පුළුවන් මොන ව්‍යාපාර වලට විතරද වැට් පිළිබඳව ලියාපදිංචි වූ ව්‍යාපාර වලට විතරයි එහෙනම් මෙන්න මේ 880 ඉස්සලා මේක ඉගෙන ගන්න මේ තියෙන්නේ පුතා වෙළඳ වට්ටම අඩු කළ පසු සුද්ධ ගැනුම් මිල කියලා තියෙනවනේ සුද්ධ ගැනුම් මිල කියලා කියන්නේ වට්ටම අඩු කරාට පස්සේ අතන යට වෙළඳ වට්ටම 60ක් දැම්මා කියලා මේකෙන් ආපහු අඩු කරන්න බෑ ඇයි ඒ සුද්ධ ගැනුම් මිල කියන්නේ ඔය 60 අඩු වුණාට පස්සේ ආපහු සැරයක් අඩු කරන්න බෑ මේකෙන් 110න් බෙදන්න හේතුව මට මේකේ පිරිවැය හොයාගන්න මොකද මේක ඇතුලේ වැට් කෑල්ලක් තියෙනවා ඒක 110යි ඒක ගැනුම් මිල 100 නෙමෙයි වැට් එකත් එක්ක 110යි එහෙනම් 880 110න් බෙදලා 100න් වැඩි කරාම මට එනවා ගැනුම් මිල 800යි ඊළඟට ලද වෙළඳ වට්ටම ගන්න බෑ කිව්වනේ ප්‍රවාහන ගාස්තු අනිවාර්යයි ව්‍යාපාරය තුළට ගේන ගන්න දරන පිරිවැය අනිවාර්යයි ඊළඟට භාවිතයට පෙර අත්දා බැලීම 120න් අත්දා බැලීමේ ආදායම අඩු කරා එහෙනම් එතන පිරිවැය 100යි උත්තරේ 940 වෙන්න මේ මා එක ළමෙක් කන්න නැද්ද දන්නේ ඉසුරු හරිද අපි ඊළඟ අභ්‍යාසෙට right oh අංක 5 සීමිත ලක්රුවන් සමාගම 2014 3.25 දින විදේශ රටක සිට ගෙනලද යන්ත්‍රයක සම්බන්ධ පිරිවැය යන්ත්‍රයේ ලකුණු කළ මිල ලක්ෂ 15යි ලද වෙළඳ වට්ටම 110කි ලද වෙළඳ වට්ටම 110කි එතනට ලියන්න ඒ මත ඒ මත 110ක වැට් එකතු කර ඇත ආපහු කියනවා යන්ත්‍රයේ ලකුණු කළ මිල මේකේ ෆොටෝ එක දාලා නැහැ ගෲප් වල ඉක්මනට දාන්න ඔක්කොම අර දාපු අයම ඉක්මනට දාන්න දෙවෙනි පිටුවේ ෆොටෝ එක ඉක්මනට ඒක හදා ගන්න කලින් හරි ෆොටෝ ටික දැම්මනේ මෙන්න මෙහෙම වෙන්න ඕන සීමිත ලක්රුවන් සමාගම 2014 3.25 දින විදේශ රටකට සිට ගෙනලද යන්ත්‍රයක් සම්බන්ධ පිරිවැය තොරතුරු පහත වේ යන්ත්‍රයේ ලකුණු කළ මිල ලක්ෂ 15යි ලද වෙළඳ වට්ටම 110කි ඒ මත එකතු කළාගේ මත බද්ද ඒ මත එකතු කළ වැට්ටගේ කියලා හිතන්නකෝ ඒ මත එකතු කළ වැට්ටගේ 110කි ඒ මත එකතු කළ වැට්ටගේ 110කි ඒ මත එකතු කළ වැට්ටගේ 110කි නැව් ගාස්තු තීරු ගාස්තු ගුදම් ගාස්තු යන්ත්‍රයේ භාවිතයට පෙර අත්දා බැලීම
යන්ත්‍ර රක්ෂණය වාර්ෂික බලපත්‍ර ගාස්තු යන්ත්‍ර රක්ෂණය කියන එකට ඉස්සරහිනුත් වාර්ෂික යන්ත්‍ර රක්ෂණය කියලා දාගන්න වාර්ෂික යන්ත්‍ර රක්ෂණය කියලා දාගන්න ඉක්මනට හදන්න උත්තරේ යන්ත්‍රේ පිරිවැය ඒ මත 110ක වැට් right බෝඩේ දිහා බලා ගන්න හැමෝම මෙන්න උත්තරේ මෙන්න මේමයි ගන්නෙ වැට් පිළිබඳ ලියාපදිංචි වෙලාද නැද්ද ගානේ කොහේවත් වැට් පිළිබඳව ලියාපදිංචි ඌ ව්‍යාපාරික කියලා නැහනේ වැට් පිළිබඳව ලියාපදිංචි ඌ ව්‍යාපාරයක් කියලා තිබුණොත් විතරමයි වැට් පිළිබඳව ලියාපදිංචි වුණා කියලා හිතන්නේ එහෙම නැති ඕනම ගානක් අපි හදන්නේ වැට් සම්බන්ධයෙන් ලියාපදිංචි වෙලා නැහැ මම කලින් ගානේදී කිව්වා ඒ ගානේදී නිවැරදි 100ක් තිබුණා නම් ඔයාලට මතකයි වැට් පිළිබඳව ලියාපදිංචි වෙලා නම් වැට් අගය ගන්න එපා කියලා. හැබැයි වැට් පිළිබඳව ලියාපදිංචි වෙලා නැත්නම් වත්කමේ පිරිවැයට වැට් එකත් එකතු කළ යුතුයමයි. එච්චරයි රෙකෝඩින් එක හෙට දාන්න හොඳට සිහියෙන් අහලා බලන්න. මෙතන කියනවා යන්ත්‍රයේ ලකුණු කළ මිල 1500යි. ලකුණු කළ මිල 1500යි. ලද වෙළඳ වට්ටම 10යි කියන්නේ මේක 150ක් අඩු වෙනවා 1350යි. මේක ප්ලස් වැට් වෙළඳ වට්ටම අඩු කරාට පස්සේ නාගේට තමයි වැට් එක ගහන්නේ. හොඳට මතක තියාගන්න. 1350ට 10 කියන 135යි. එහෙනම් දැන් වැට් සහිත ගැනුම් මිල 1485යි. මේක තමයි වැට් සහිත ගැනුම් මිල. හොඳට මතක තියාගන්න වැට් පිළිබඳව ලියාපදිංචි වෙලා නැත්තම් වැට් එකත් පිරිවැයට එකතු කළ යුතුයමයි. නැව් ගාස්තු අනිවාර්යයි. තීරු ගාස්තු අනිවාර්යයි. ගුදම් ගාස්තු අනිවාර්යයි. භාවිතයට පෙර අත්දැක බැලීම අනිවාර්යයි. වාර්ෂික යන්ත්‍ර රක්ෂණය කිසිසේත් ගන්න බෑ වාර්ෂික. ඒක දිගින් දිගට දරන්න ඕන එකක්. අය බාර වීදම. වාර්ෂික බලපත්‍ර ගාස්තු වාර්ෂික දිගින් දිගට දරන්න ඕනි ගන්න බෑ. මෙච්චරයි. 50 1585 උත්තර. මෙන්න යන්ත්‍රයේ පිරිවැය කියලා. මම බලන්නම් පළවෙනි උත්තරේ දාලා තියෙන්නේ කාගේද කියලා. සර් වැට් එක එකතු කරලා කියලානේ කිව්වේ. එතකොට ආයෙත් වැට් එකතු කරනවද? නෑ මම කිව්වේ මේකට වැට් එක එකතු කළ යුතුයි කියලා. ඒ කියන්නේ 110ක වෙළඳ වට්ටම් අඩු කළ පසු 110ක වැට් අගයක් එකතු කළ යුතුයි කියන එක තමයි මම ලියා ගන්න කිව්වේ. කොහොම වෙලක් දන්නේ. නිකේෂලාගේ හරිද? ඉතින් හොඳයි. ලක්මාලගේ උත්තරේ හරි. 1585 අහිංස හරි. තිලිනි හරි. BJ 8 තිලිනි. තිලිනි ඉස්කෝලේ කොහෙද තිලිනි ගියේ? දාන්න යටින් අනුරාධා හරි. ශල්‍ය වෛද්‍ය හරි. प्रवीण हरी संचला हरी मालिदु हरी शशिंदु ताउंदයි නුවන්ති තමයි පළවෙනිට උත්තර දාලා දෙන්නේ. ඉතා හොඳයි උත්තරේ හරියටම හරි. නුවන්ති තමයි මුලින්ම උත්තරේ දාලා දෙන්නේ 1585. දෙවෙනියට දාලා තියෙන්නේ සසින්දු ඉස්කෝලේ කොහෙද පුතා? සසින්දු නිබිල්ලමෙන්ද මේ? අපි ඊළඟ අභ්‍යාසයට
ෆිල්ම් එකෙත් හරි සසින්දු රොයල් ඉතා හොඳයි very good මට මතක නැහැ සසින්දු කවුද කියලා ඉතා හොඳයි එක මැසේජ් එකක් දාලා තියෙන ප්‍රයිවට් ටෙලිග්‍රෑම් වලින් මට පොඩ්ඩක් බලා ගන්න කවුද කියලා ඊළඟ දැන් ඔතන පිරිවැය ගණනය කිරීම ඉවරයි ලියා ගන්න මාතෘකාව ෂය ගණනය කිරීම ෂය ගණනය කිරීම පියුමිගෙත් හරි පියුමි ඉතා හොඳයි ලක්මානිගෙත් හරි නෑ මේක නෝට් එකක් දෙන්නේ ලියන්න මාතෘකාව ෂය ගණනය කිරීම ඕකේ යටතේ ලියා ගන්න ඔයාලට ඕක සම්බන්ධයෙන් නෝට් එකක් ඕන නම් අර මං කියාපු වගේ අත්‍යවශ්‍ය කරුණු ටික විතරක් ලියා ගන්න අනිවාර්යෙන් දරිය යුතුයි එකපාරක් නම් දරන්නේ පිරිවැයට එකතු කරලා ওই තීරි විතරයි ඕකේ තියෙන්නේ වත්කම් බිහි කර ගැනීම සඳහා දරපු වියදම් වලින් දැන් අපි මේ යන්න හදන්නේ ෂය ගණනය කිරීම ඕක යටතේ ලියා ගන්න දේපල පිරියත හා උපකරණ දේපල පිරියත හා උපකරණ භාවිතයත් සමග දේපල පිරියත හා උපකරණ භාවිතයත් සමග ඒවායේ වටිනාකම අඩුවේ එම වටිනාකමේ අඩුවීම නිශ්චිතවම හඳුනාගත නොහැකි වුවත් විවිධ උපකල්පන භාවිතා කරමින් වාර්ෂිකව තක්සේරු කරගත හැක එම තක්සේරුව ලබාගත හැකි ප්‍රධාන ක්‍රම දෙකක් පවතී. එක සරල මාර්ග ක්‍රමය දෙක හීනවන ශේෂ ක්‍රමය පළවෙනි එක මාතෘකාවට ගන්න සරල මාර්ග ක්‍රමය ඕකේ යටතේ ලියන්න අදාළ වත්කමේ
අදාළවත්කමේ ඵලදායි ජීව කාලය තුල අදාළවත්කමේ ඵලදායි ජීව කාලය තුල වාර්ෂික ෂය ඵලදායි ජීව කාලය තුල වාර්ෂික ෂය සමානව සිදුවේ යැයි උපකල්පනය කර සමානව සිදුවේ යැයි උපකල්පනය කර ෂය ගණනය කිරීමේ ක්‍රමය මෙයයි. ෂය ගණනය කිරීමේ ක්‍රමය මෙයයි. පළවෙනි ක්‍රමය ක්‍රම දෙකක් තියෙනවා. ඔගේ අංක 1 ක්‍රමය. අංක 1 ක්‍රමය සමීකරණ ලියන්න වාර්ෂික ෂය සමානයි වාර්ෂික ෂය සමානයි පිරිවැය ඍණ සුන්බුන් අගය පිරිවැය ඍණ සුන්බුන් අගය ඉරක් ගහලා බෙදීම ඵලදායි ජීව කාලය බෙදීම ඵලදායි ජීව කාලය මම ආපහු කියන්නම් ඔය සමීකරණය ඔසා ලියා ගන්න වාර්ෂික ෂය සමානයි පිරිවැය ඍණ සුන්බුන් අගය බෙදීම ඵලදායි ජීව කාලය බෙදීම ඵලදායි ජීව කාලය දෙක ක්‍රමය දෙවෙනි ක්‍රමය වාර්ෂික ෂය සමානයි පිරිවැය ඍණ සුන්බුන් අගය වැඩි කිරීම ෂය ප්‍රතිශතය වැඩි කිරීම ෂය ප්‍රතිශතය වැඩි කිරීම ෂය ප්‍රතිශතය right මාතෘකාව හීනවන ශේෂ ක්‍රමය හීනවන ශේෂ ක්‍රමය ඕකේ යටතේ ලියන්න ඵලදායි ජීව කාලය තුල
වාර්ෂික ෂය ඵලදායී ජීව කාලය තුල වාර්ෂික ෂය ක්‍රමයෙන් අඩුවේ යයි උපකල්පනය කර ෂය ගණනය කිරීමේ ක්‍රමය හීනවන ශේෂ ක්‍රමයයි. හීනවන ශේෂ ක්‍රමයයි. සමීකරණය ලියා ගන්න. ෂය සමානයි පිරිවැය ඍණ සමුච්චිත ෂය. පිරිවැය ඍණ සමුච්චිත ෂය. වැඩි කිරීම ෂය ප්‍රතිශතය. මෙන්න මේ විදිහට වරහණක් දාලා වැඩි කිරීම ෂය ප්‍රතිශතය කියලා ලියා ගන්න. වැඩි කිරීම ෂය ප්‍රතිශතය. ආගන්න. දැන් මෙතන මේ දෙවෙනි පාර නෙමෙයි මේ පළවෙනි පාර මේ අවුරුද්ද විභාගෙන් ළමයි ටිකක් ඉන්නවා. ළමයි 15ක් 20ක් විතර ඉන්නවා. මම හිතන්නේ මේ පාඩමට සම්බන්ධ වෙන්න බැරි වෙච්ච හරි ඒ පාඩමේ මොනවා හරි අඩුපාඩු වෙච්ච ඒවා හදාගන්න. මේ ඇවිල්ලා ඉන්නේ ඇත්තටම මාරු උවමනාවක් තියෙන ළමයි කණ්ඩායමක්. මට පේනවනේ. ලොකු උවමනාවක් තියෙන හින්දා තමයි මේ ඇවිල්ලා ඉන්නේ. සමහරට මේවත් එයාලට පොඩි වැඩි වෙන්නත් ඇති චූටි ගණන්. නමුත් මේ පාඩමට මේ විදියට මුලින් ඉඳන් සෙට් වුණොත් මේ පාඩම තව අඩුම ගානේ මේ සතියට දවස් දෙකක් කරනවනේ. ඒ වගේ තව සති 3ක්වත් යනවා මේක ඉවර කරන්න. මේ සිකුරාදාට මේ පාඩම සිකුරාදා රෑ 7ට ආයි ක්ලාස් එක තියෙන්නේ. මේ සිකුරාදාට මේකේ ආපහු කරන්නේ අපි ඔය ක්‍රම දෙකටම ෂය ගණනය කිරීමයි ෂය ගිනුම් තැබීමයි. දිත්ව සටහන් න්‍යායට අනුව කොහොමද ගිනුම් තියන්නේ කියලා උගන්වනවා. තව වෙලාවෙ ඉතිරි වුණොත් පසුකාලීන පිරිවැය මේ මත දරන පසුකාලීන පිරිවැය කියන්නේ සංකීර්ණ කොටස කියාද. එතකොට දැන් මෙතන ලොකු වමනාවක් හින්දානේ මේ පන්තිට ඇවිල්ලා හරි ඉගෙන ගත්තේ. ඉතාලම හොඳයි. අනිවාර්යෙන් ඒ ළමයින්ට හරියනවමයි. ඒකට හේතුව ඒ තියෙන කැක්කුම ඇති. පළවෙනි වතාවට ලියන ළමයිට මම මේ කිව්වේ ඊළඟට මෙතන ඉන්නව 2022 ළමයි කණ්ඩායම සත්‍ය කණ්ඩායම. ඒ ළමයි අර අයියලා අක්කලාව හොඳට බලන්න ආදර්ශයට ගන්න. ඒ ළමයින්ට හරියනවා අනිවාර්යෙන් ගොඩ. ඔයාලත් ඒ විදියට මහන්සි වෙලා වැඩ කරන්න. ඇත්තටම මේ ඔන්ලයින් ක්ලාස් නිසානේ අපිට මුණ ගැහෙන්න බැරි. නැත්තම් හැමදාම පන්තිදි මීට වඩා ලොකු ශක්තියක් අරගෙන තමයි ගෙදර යන්නේ. ඒක මම හොඳටම දන්නවා. නමුත් අපිට සාමාන්‍ය පන්තිදි කරනවා වගේ මෙහෙම කරන්න බෑ. කෑ ගහන්න බෑ. මං ඔයාලා සජීවීව දන්නවා. ඔයාලට අත්දැකීම තියෙනවා. 2023 ළමයි නම් ජීවිතේට මට මුණ ගැහිලත් නැහැ. මං නිකන් එක තැනක ඉඳලා උගන්වනවා. ඔයාලා මට මුණ ගැහිලා තියෙනවනේ. ඔයාලා සාමාන්‍ය පන්තියෙන් එළියට යනකොට කොච්චර ශක්තියක් අරගෙනද යන්නේ. ගෙදර ගිහලා වැඩ කරනවා අඩුම ගානේ දවස් 2-3ක් හරි කරනවා. ඒ වචන වලට දැන් එහෙම මට මූණ දිහා බලාගෙන කෙනෙකුට ඔරවල කෙනෙකුට හිනහ වෙලා ඔළුව හදන්න බෑ. ඔයාලා කොහොම ඉන්නවද කියලා මට පේන්නේ නැහැ. සමහරවිට මම පන්තිද්දි මූණ දිහා බලලා පොඩ්ඩක් වෙනසක් කරනකොට තේරෙනවා හරියන්නේ නැහැ වැඩේ කියන එක. නමුත් මෙහෙම හරි අපිට වචන ටිකක් අහලා වැඩ කරන්න පුළුවන් නම් ඔයාලා ඇත්තට මේ කාලෙදි කරගන්න ලොකු දෙයක්. අතහරින්න එපා. එළි වෙනකම් වැඩ කරන්න. විශේෂයෙන් 2021 ළමයි ටිකට මම කියන්නේ එළි වෙනකම් ඇදපල්ලා මේ ජීවිතේ. මම ළඟ හිටියනම් කරගන්න දේවල් ශක්තිය හොඳටම දෙනවා. නමුත් පුතා මට ඔයාලව මුණ ගැහෙන්නේ හම්බ වුණත් ලොකු වෙලාවක් කතා කරන්නත් බෑ.
මං කියන්නේ මේ හයිය අරගෙන එළි වෙනකම් වැඩ කරපන්. කොහොම හරි ගේම ගහපල්ලා 2022 උන් තව අවුරුද්දක් තියෙනවා. තව අවුරුද්දයි මාස 6ක් තියෙනවා. ලබන අවුරුද්ද දෙසැම්බර් තියෙන A level ගොඩක් දුරට මේ සුපිරි කාලයක් තියෙන ඔයාලට අයිලන්ඩ් රෑන්ක් දාන්න. අයිලන්ඩ් රෑන්ක් වලට හීන හදාගන්න. දැන්ට මොන්රාගල කවුරුවත් 20න් 15 එකක් දාලා නැහැ. අයිලන්ඩ් 20න් 15 කියන්නේ 50න් 15වත් එකක් දාලා නැහැ. පරණ සිලබස් වලින් දාලා තිනවා. පරණ සිලබස් ගණන් ගන්නෑ. 50න් 15 එකක් දාලා නැහැ. හොඳම එක තියෙන්නේ මොන්රාගල අයිලන්ඩ් 52. ඒවා කඩාගෙන යන්න අයිලන්ඩ් 20න් 15 එකක් දාගන්න. දැම්ම පැත්ත හදාගන්න. විෂයන් තුනෙන් කොහෙන්වත් හිර නොවෙන්න බලන්න. ඔයාලට හොඳම කාලේ තියෙන මේ රැයට පාඩම් කරන්න. සද්ද බද්ද අඩුයි දවල්ට නිදා ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. කවුරුත් බයින් එකක් නැහැ. රැය එළි වෙනකම් පාඩම් කරමු. උදේ 4 වෙනකම් පාඩම් කරන්න. අපි එහෙම කරානේ. ඔයාලට බැරි වෙන්න විදියක් නැහැනේ. උදේ 4 වෙනකම් පාඩම් කරලා ඔයාලා නිදා ගන්න දවල් 10 විතරට. කවුරුත් මොකුත් කියන්නේ නැහැ. මම නම් හිතන්නේ අම්මා තාත්තා බණී කියලා. නිදහසේ නිස්කලංකව පාඩම් කරන රැයට පාඩම් කරන්න පුළුවන්. උදේ දවල් පාඩම් කරනකොට සද්ද බද්ද වැඩි. උපරිම ප්‍රයෝජනෙ ගන්න. එහෙම උදේ 4 වෙනකම් පාඩම් කරලා ආපහු 10ට නැගිට්ට කියන්නකො. 10ට හරි 9ට හරි නැගිටලා ආයෙත් 11ට වාඩිලා පාඩම් කරන්න පුළුවන් නම් ඒ වීරු. ඊට පස්සේ ආපහු දවල් 2 විතර නිකන් පාඩම් කරලා වෙලාවක් හදා ගන්න. ඔයාලගේ කාලේ ඔයාලගේ ජීවිත මට කියන්න පුළුවන් ඔළුව හදා ගන්න එක විතර. ඔයාලා කල්පනා කරලා ඔයාලා තේරුම් අරගෙන ඔයාලගේ ජීවිත ගැන හිතලා ඔයාලා මහන්සි වෙන්න. ගොඩ යන්න කොහොම හරි. දවසක කෝල් එකක් දෙන්න. මෙහෙම සර් මම මෙහෙම ගොඩ ගියා මෙහෙම වචන හින්දා හරි මොනවා හරි හින්දා ගොඩ ගියා කියලා පොඩි කෝල් එකක් දෙන්න. ඒක තමයි සතුට. ඇත්තටම ආත්ම තෘප්තිය. වෙන මට ඔයාලගෙන් ගන්න දෙයක් නැහැ. ගන්න පුළුවන් ඔය පළවෙනි දෙවෙනි තුන්වෙනි ගන්න අයගේ ෆොටෝ කැල් ටිකක් අරගෙන හෑන්ඩ් බිල් ගහන එක විතර. ඒ ඊළඟ අවුරුද්දේ මට ජීවත් වෙන්න ඕනි හින්දා. හැබැයි මං එයාලට අනතුරක් කරන්නේ අපරාධයක් කරන්නේ මට දෙන්න පුළුවන් උපරිමේ දීලා ඒ ළමයින් ජීවිතත් යන්න පුළුවන් හොඳම තැන් වලට යවලා තමයි සල්ලි ගන්න. ඒක නිසා මම මේ කතා කරන්නේ අවංකව. ඔයාලා අවංක වෙලා කරන්න පුළුවන් උපරිම දේවල් කරන්න. ජීවිතේ කොට දාගන්න. එක එකාගේ කුලී වැඩ කර එක එක තැන් වල läගලා ජීවිතේ විනාශ කරගන්න අනාගතේ හදාගන්න නැතුව අද කාලය කැප කරලා සදාකාලිකව මේ ජීවිතේ අවුරුදු 50ක් 60ක් යන්න තියෙන කාලේ මේ තියෙන අවුරුද්දේ මාස 6 මාස 4 ජීවිතේ කැප කරන්න. එහෙම කැප කරපෙව් සැප විඳී අනාගතේ අනන්ත අප්‍රමාණ සීමාවක් නැතු. එහෙනම් අපි සිකුරාදා 7ට හම්බෙමු. ඔයාලට සුබ රාත්‍රියක්. ආයිබෝන්. What's up, man?